අයිබෝන් ඔයාලා සියලු දෙනාටම. ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන මම ඔයාලත් එක්ක එකතු වෙන්න ආවා. ඉතින් මෙන්න මේ පින්තූරේ පේන ඇඳුම තමයි මම අද මහන්න යන්නේ. වීඩියෝ එකේ පළවෙනි කොටස විදිහට අද අපි මේ ස්කර්ට් එක මහගන්න විදිය බලමු. ඉතින් මේ ෆ්ලෑට් ස්කර්ට් එක මහන්න අවශ්‍ය වෙන්නේ අපිට සායි උස සහ ඔගොල්ලෝගේ ඉනවට මෙන්න විතරයි. ඉතින් මේ මිමි දෙකෙන් තමයි මම මේ ඇඳුම අද මහන්න යන්නේ. මම මේ අරගෙන තියෙන මගේ ශරීරයේ මිමි ඔගොල්ලෝ මහනකොට ඔගොල්ලෝගේ ශරීරයේ අවශ්‍ය මිමි ප්‍රමාණය ගන්න. මුලින්ම අපි බලමු කොහොමද මේක ඇඳගන්නේ කියලා. මම මේ විදිහට රෙද්ද නවාගෙන පින් කරගෙන තියෙන්නේ. මම ඔයගොල්ලන්ට කඩදාසියක් පාවිච්චි කරලා පෙන්නන්නම් කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම අපි බලමු අවශ්‍ය මිමි වර්ග ටික සකසා ගන්න ආකාරය. මුලින්ම අපි බලමු ඉනමින්ම සකසගන්නේ කොහොමද කියලා. ෆ්ලෑට් සාය අඳිනකොට අපි රෙද්ද තුන්හලස් ආකාරයට නවාගෙන මේ මුල්ල කොටසේ ඉඳලා අපේ ඉන ලකුණු කරන්න අවශ්‍ය දිග ලකුණු කරගෙන රවුමක් ආකාරයට කපාගෙන තමයි ඉන හදාගන්නේ. අන්නේ මුල්ලේ ඉඳලා ලකුණු කරන්න අවශ්‍ය දිග හොයාගන්න අපි කරන්නේ ඉන වටමින්ම තුනට බෙදා ගන්නවා. මගේ ඉන වටමින්ම ඇවිල්ලා තියෙන අඟල් 29. අන්නේ අඟල් 29 තුනට බෙදුවට පස්සේ මට එනවා අඟල් 9යි 8න් 5ක් විදියට. මෙන්න මේ අඟල් 9ටින් 5 තමයි රෙද්ද මුල්ලේ ඉඳලා මම ලකුණු කරන්නේ. ඊට පස්සේ අපි සාය උස බැලුවොත් සාය උසට අපි එකතු කරන්න ඕන වාටියට අවශ්‍ය දිග. වාටියට මම අඟල් එකක් එකතු කරගන්නවා. එතකොට මගේ සාය උස ඇවිල්ලා තියෙන අඟල් 38යි. ඒකට අඟල් එකක් එකතු කරාම අඟල් 39ක් වෙනවා. ඕගොල්ලෝ දිග සායක් මහනවා නම් අනිවාර්යෙන් 60 පළල රෙද්දක් ගන්න ඕන. කොට සායක් මහනවා නම් අඟල් 45 පළල රෙද්දෙන් මහන්න පුළුවන්. දැන් අපි සාය එක පැත්තකට ඒ කියන්නේ සාය පළල පැත්තට අවශ්‍ය උස බැලුවොත් අඟල් 9යි අපි ඉනවට මෙම තුනට බෙදාගත්ත උසට සාය උස එකතු කරාට පස්සේ එන ප්‍රමාණය තමයි අපේ එක පැත්තකට ලකුණු කරන්න අවශ්‍ය වෙන ප්‍රමාණය වෙන්නේ. එතකොට මට මෙතන අඟල් 48යි 8න් 5ක් ඇවිල්ලා තියෙන. ඒ කියන්නේ අපිට මේකට අනිවාර්යයෙන්ම අඟල් 60 පළල රෙද්දක් ගන්න වෙනවා. ඊට පස්සේ මම ඕගොල්ලන්ට මේ රෙද්ද නවා ගන්න විදිය කඩදාසියක් පාවිච්චි කරලා පෙන්නන්නම්. මොකද මේක මෙතන මට වීඩියෝ එකේ පෙන්වන්න ඉඩ මදි නිසා මම මුලින් රෙද්ද නවා ගත්තා. මේ විදිහට රෙද්ද නවා ගන්න අවශ්‍ය රෙදි ප්‍රමාණය තීරණය කරගන්න පහසු ක්‍රමයක් මම ඕගොල්ලන්ට කියලා දෙන්නම්. මේකට අපි half flat skirt එක කියලා කියන්නේ. මේ half flat skirt එක සඳහා අවශ්‍ය දිග ප්‍රමාණය තීරණය කරන්න අපිට පුළුවන්. ඉනවට මිම්ම තුනට බෙදපු මිම්මට සාය උස එකතු කරලා එන උත්තරේ වගේ දෙගුණයක් රෙදි ගන්න. දැන් මගේ ඉනවට මෙම තුනට බෙදලා ඒකට සාය උස එකතු කරාට පස්සේ අඟල් 48යි අඟල් 48යි 8න් 5ක් ඇවිල්ලා තියෙනවා. ඒකට ඒ වගේ දෙගුණයක් තමයි මම රෙදි ගන්න ඕනේ. එතකොට අඟල් 97යි 8න් 2ක්. කියන්නේ දල වශයෙන් අඟල් 100ක්. කියන්නේ මට යාර නම් 3ක් වගේ අවශ්‍යයි 60 පළල් රෙදි යාර 3ක්. ඉතින් ඕගොල්ලෝ ගන්න සාය උස කොට අනුව කොට සායක් නම් අඟල් 45 පළලෙන් ගන්න පුළුවන්. දිග සායක් නම් 60 පළල අනිවාර්යෙන් ගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න වගේ රෙද්ද ගත්තම දෙපැත්තෙන් දාවාටි දෙක තියෙනවා. මෙන්න මේ වගේ දාවාටි එකමත් එක වැටෙන විදිහට මුලින්ම අපි රෙද්ද දෙකට නවා ගන්නවා. ඔයගොල්ලෝ half flat skirt එක මහනකොට මෙන්න මේ විදිහට අනිවාර්යයෙන්ම රෙද්ද නවා ගන්න. මම කඩදාසියක් පාවිච්චි කරලා නවලා පෙන්නන්නේ ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න. දැන් මේක නැවුවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට උඩ පැත්තේ සහ යට පැත්තේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට දාවාටිය තියෙනවා. මම මේ කොලේ අනිත් පැත්තේ දාවාටිය ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න අවශ්‍ය නිසා ඇඳගත්තා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ වගේ එක මුල්ලක් එන විදියට ඒ දාවාටිය තියෙන පැත්ත නැවතත් නැම්ම පැත්තට හරවලා මෙන්න මේ විදියට නවා ගන්නවා. අනිත් පැත්තත් මම ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න මේ විදියට දාවාටිය අඳින්නම්. මෙන්න මේ විදියට තමයි දැන් අපේ දාවාටිය එන්නේ. මේ දෙපැත්තෙන් දාවාටිය එනවා. මැද්දෙන් අපේ නැම්ම තියෙනවා. මෙන්න මේ විදියට. දැන් ඔයගොල්ලෝ මේක රෙද්ද නැවත දිගෑරියොත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කොහොමද රෙද්ද තියෙන්නේ කියලා. මෙන්න මේ විදියට නවලා ඊට පස්සේ මුල්ලක් හැදෙන විදියට අපේ නැම්ම පැත්තට අර දාවාටිය උඩට හරවලා නැම්ම පැත්තට අපි මේ විදියට නැවත තියාගන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ තුන්හලස් ආකාරයේ රෙදි කොටසක් අපිට ලැබෙනවා. මෙන්න මේ විදිහට නවාගත්ත රෙදි කොටස තමයි මම මේ විදිහට මේසෙ උඩ තියලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ රෙද්ද දැන් මගේ රෙද්ද ටිකක් සිල්ක් ගතියට තියෙන රෙද්දක්. ඒක නිසා හිමි වෙන නිසා මම මේ විදිහට නවලා පින්ස් ගහගෙන තියෙන තැනින් තැන. ඔයගොල්ලන්ට ඒ විදිහට හිමි යන්නේ නැති රෙද්දක් නම් පින්ස් ගහන්න අවශ්‍ය නැහැ. නැත්තම් මේ විදිහට නවලා ඔයගොල්ලන්ට පින්ස් ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකේ සාය අඳින විදිහ බැලුවොත් මෙන්න මේ මුල්ලේ ඉඳලා තමයි අපි උසවල් ලකුණු කරන්නේ. මේ මුල්ලේ ඉඳලා අපි ඉන තුනට බෙදාගත්ත මිම්ම සහ සාය උස මෙන්න මේ විදිහට රවුම් භාග දෙකක් විදිහට රවුම් කොටස් දෙකක් විදිහට ලකුණු කරගෙන තමයි අපි සාය කපාගන්නේ. ඉතින් අපි දැන් බලමු මේක කොහොමද රෙද්දේ ඇඳගන්නේ කියලා. මෙන්න මේ මම ඊතලිය ඇඳගත්ත දිග තමයි ඔයගොල්ලෝගේ සාය උස විදිහට එන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා කඩදාසියේ නවල
කරපු විදියට. ඉතින් ඒ විදියටම ඔයගොල්ලන්ට රෙද්දේ නවලා කරන්න තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ මුල්ලට මම ටේප් එක තියලා මුල්ලේ ඉඳලා පල්ලෙහාට ලකුණු කරගන්නවා ඉනමින්ම 3ට බෙදාගත්ත උස. මගේ ඉනමින්ම 3ට බෙදාගත්ත උස ආවේ 9යි 8න් 5. අඟල් 9යි 8න් 5. අන්නේ අඟල් 9යි 8න් 5 මම මේ විදියට මුල්ලේ ඉඳලා ටේප් එක එකම තැනින් තමයි ටේප් එක පටන් ගන්න තැන තියන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ටික ටික එහාට කර කර මේකේ ඉනේ රවුම් ගතිය එන විදියට මෙන්න මේ ආකාරයට ඇඳ ගන්නවා. අපි ටේප් එක මුලින් තියෙන තැන වෙනස් කරන්නේ නැහැ. එහෙම නැත්නම් අපේ නැද්ද වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ එකම තැනට හරියටම මුල්ලට ටේප් එක තියාගෙන මේ විදියට අපේ ඉනේ රවුම ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මේ විදියට තැනින් තැන ලකුණු කරගෙන අපිට මෙහෙම සම්පූර්ණ රවුමක් ඇඳ ගන්න පුළුවන්. මෙන්න මේ රවුම ඇඳගත්ත තැනින් කැපුවට පස්සේ තමයි අපේ ඉන ලැබෙන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද සාය උස ලකුණු කරගන්නේ කියලා. ඒකට ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඔයගොල්ලන්ට පුළුවන් සාය උසට ඔයගොල්ලෝ ඉනමින්ම 3ට බෙදාගත්ත මින්ම එකතු කරලා මේ මුල්ලේ ඉඳලා පල්ලෙහාට ලකුණු කරගන්න. නමුත් ඊට වඩා ඔයගොල්ලන්ට පහසුයි මෙන්න මේ අපි ඉන ඇඳගත්ත රේඛාවේ ඉඳලා අපේ සාය උස ආපු මින්ම මේ විදිහට පල්ලෙහාට ලකුණු කරගන්න. ඉන රේඛාව ඇඳගත්ත රේඛාවට ටේප් එකේ කොන තියලා මෙන්න මේ විදිහට අපි පල්ලෙහාට සාය උස ලකුණු කරගන්නවා. අපි එතකොට දැන් ඉන රේඛාවේ එකම තැනට නෙවෙයි ටේප් එක තියන්නේ. ඉන රේඛාවේ පොඩ ටේප් එක එහාට කර කර අපේ සාය හැම තැනටම එකම උස එන විදිහට මෙන්න මේ වගේ වටේටම අපි සාය උස ඇඳ ගන්නවා. මේක අපේ හොඳට මතක තියාගන්න ඕන ඔයගොල්ලෝ සාය උස ඉන රේඛාවේ ඉඳලා හැම තැනටම එකම ගානට තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් සාය වාටිය ඇඳගත්ත රේඛාව දිගේ මේ විදිහට කපා ගන්න. ඊළඟට අපි ඉන රේඛාව ඇඳගත්ත තැනිනුත් මේ වගේ කපා ගන්න පුළුවන්. මේ විදිහට කපා ගත්තට පස්සේ අපිට අපේ ෆ්ලෑට් ස්කර්ට් එක ලැබෙනවා. මේකේ එක මූට්ටුවයි තියෙන්නේ ඔයගොල්ලන්ට. මූට්ටු දෙකක් නැහැ. ඔයගොල්ලන්ට දැන් මේ රෙදි කොටස දිගේ ඇරියම පේනවා. ඉන රේඛාව ඉන කොටස තියෙනවා. ඊට පස්සේ එක මූට්ටුවක් තමයි තියෙන්නේ. කියන්නේ මේක රවුම් කොටසක් මැද්දෙන් කපලා වෙන් කළ විදියට තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ එක මූට්ටුවයි තියෙන්නේ. මේ මූට්ටුව මැහුවට පස්සේ තමයි ඔයගොල්ලන්ට ස්කර්ට් එක ලැබෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේක දිගෑරියම තියෙන්නේ කොහොමද කියලා. මම මේ දිග ෆ්ලෑට් ස්කර්ට් එකක් තමයි මහන්නේ. රෙදි ආර 3ක් පාවිච්චි කරලා මෙන්න මේ ආකාරයට තමයි ඔයගොල්ලෝ කපපු කොටස දිගෑරියම තියෙන්නේ. දැන් අපි බලමු මේකට අවශ්‍ය ඉන පටිය කපාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ ඔයගොල්ලෝ පේපර් ස්ටිප් එකක් අරගෙන මම මේකට අරගෙන තියෙන ටිකක් තුනී ස්ටිප් එකක් කොටස මේ විදිහට දෙකට නාවාගෙන ඒකේ ඔයගොල්ලෝ ඉන පටියට අවශ්‍ය පළල ලකුණු කරගන්න. මම අඟල් 1/4ක් පළල ඉන පටියක් තමයි ගන්න. එතකොට අඟල් 1/4ක් පළල ඉන පටියට අඟල් භාගයක් මැහුම් වාස එකතු කරාට පස්සේ අඟල් 2ක් එනවා. අන්න ඒ නිසා අඟල් දෙකේ ඒව දෙකක්. ඒ කියන්නේ අඟල් පටිය දෙකට නමන්න ඕන නිසා අඟල් දෙක බැගින් දෙපාරක් මම මේ විදිහට ලකුණු කරලා මෙන්න මේ විදිහට ඉන පටිය ඇඳ ගන්නවා. එතකොට ඉන පටිය පළල වෙන්නේ අඟල් 1/4යි මැහුම් වාස අඟල් භාගයක් එක්ක අඟල් දෙකක් තමයි ලකුණු කරේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ පැත්තට අපේ ඉන මිම්ම දෙකට බෙදාගත්ත මිම්ම ලකුණු කරන්න ඕනේ. ඒ කියන්නේ අපි මේක සම්පූර්ණයෙන් ඉන වටේට අවශ්‍ය ප්‍රමාණය ලකුණු කරන්න. එතකොට මගේ ඉන මිම්ම අඟල් 29යි. එතකොට මම අඟල් 14/4ක් විදිහට ඉන මිම්ම දෙකට බෙදාගෙන ලකුණු කරගන්නවා. ඊට පස්සේ මෙතන ඉවර වෙන තැන ලකුණු කරලා අපිට මේකට මැහුම් වාසි අඟල් භාගයක්වත් අවශ්‍යයි. මොකද අපි සිපර කල්ලන්න ඕන නිසා මෙන්න මේ විදිහට අඟල් භාගයක් මැහුම් වාසි විදිහටත් මම ලකුණු කරගන්නවා. මේ මැහුම් වාසි අඟල් භාගය ලගිනුත් අපි මේ විදිහට පටිය සම්පූර්ණ කරලා ඇඳගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේ ස්ටිප් කොටස කපා ගන්න. මේ පේපර් ස්ටිප් එක දැම්මම ඔයගලන්ට ඉන ටිකක් ශක්තිමත් ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් සමහරලාට මහන්නත් ටිකක් අපහසුයි. ගොඩක් වෙලාවට සිල්ක් වගේ රෙද්දක් ගත්තොත් මේ විදිහට ස්ටිප් එකක් දාගත්තට පස්සේ ඔයගලන්ට හරිම පහසුවෙන් මහ ගන්න පුළුවන්. මොකද එකෙන් හොඳ ඝනකමක් පටියට ලැබෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ස්ටිප් කොටස කපාගෙන ඉවරුනාට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මේක රෙද්දට තියලා අලව ගන්න. මෙන්න මේ විදිහට තමයි දිගෑරියට පස්සේ තියෙන්නේ. ඔයගොල්ලෝ මේ විදිහට ඉතුරු වෙච්ච රෙදි කොටසක් අරගෙන මේ ස්ටිප් එකේ එක පැත්තක ගම් තියෙනවා අනිත් පැත්තේ නැහැ. අන්නේ ගම් තියෙන කොටස රෙද්දේ කන පිට කොටසට තමයි තියෙන්නේ. හොඳ පිට පැත්තට නෙවෙයි. රෙද්දේ කන පිට පැත්තට මෙන්න මේ වගේ ස්ටිප් එකේ ගම් තියෙන කොටස පැත්ත තියාගෙන මේක අපිට උඩින් හොඳට අයන් කරගන්න පුළුවන්. ඒ විදිහට අයන් කරාට පස්සේ මේ ස්ටිප් කොටස රෙද්දට හොඳින් ඇරිලා තියෙනවා. මේ තියෙන මම හොඳට අයන් කරගත්ත ස්ටිප් කොටස. ඊට පස්සේ අපි කරන්නේ මේක වටේට මේ ස්ටිප් එකේ ළඟින්ම මෙන්න මේ විදිහට රෙද්ද කපා ගන්නවා. එතකොට අපිට මේක සම්පූර්ණයෙන්ම වටේට කපා ගත්තට පස්සේ අපිට
ඊට අවශ්‍ය ඉන පටිය ලැබෙනවා. ඉතින් මෙන්න මේ ඉන පටිය ඊට පස්සේ අයන් කරගන්න ඕන. දැන් මම මේකේ මේ මැද රේඛාවක් ඇඳලා තියෙන ඔයගොල්ලන්ට පේනවා. මෙන්න මේ මැද රේඛාව ළඟින් මේ විදිහට නවලා අපි අර තියාගත්ත මෙහෙම වාසිය අඟල් භාගෙත් මෙන්න මේ විදිහට නවලා අපි අයන් කරගන්න ඕනේ. අයන් කරලා ඉවර වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි පටිය පේන්නේ. දැන් අපි බලමු මෙන්න මේ පටිය කොහොමද අපේ මේ සාය කොටසට අල්ලගන්නේ කියලා. මේ තියෙන සාය කොටස මේකේ හොඳ පිට පැත්තට තමයි මුලින්ම මම අල්ලන්නේ. මෙන්න මේ විදිහට සාය හොඳ පිට පැත්තට මෙන්න මේ වගේ පටියේ එක පැත්තක් අපි අර මෙහුම් වාසියේ තියාගත්ත පැත්ත මේ පටියෙත් හොඳ පිට සායෙත් හොඳ පිට පැත්තට මෙන්න මේ එන විදිහට මෙන්න මේ ආකාරයට තියාගන්න ඕන. ඔයගොල්ලෝ පේනවා. ඉතින් මේ මගේ රෙද්ද නම් හොඳ පිට නොපිට හරියටම පැහැදිලි නැහැ. ඒකට ඔයගොල්ලෝ හොඳ පිට තියෙන රෙද්දක් ගන්නවා නම් හොඳට මතක තියාගන්න. මුලින්ම හොඳ පිට පැත්තට ස්ටිප් කොටසෙත් හොඳ පිට පැත්ත තියාගෙන අපි ඉන වටේටම මෙන්න මේ විදිහට පින්ස් ගහ ගන්නවා. මේ විදිහට පින්ස් ගහගත්තට පස්සේ ඔයගලන්ට මහන්න පහසුයි. නැත්තම් මොකද මේ අපි මේක ඉන රවුම කපලා තියෙන එක ටිකක් අපි මේ ටිකක් මහනකොට මේක ඇදෙනවා. ඉන ඇදිලා අවශ්‍ය දිග ප්‍රමාණය වැඩි වෙනවා. ඒක නිසා මුලින්ම ඔයගොල්ලෝ අවශ්‍ය දිග ප්‍රමාණය බලලා මේක ඉන වටේටම පින්ස් ගහ ගන්න. ගොඩාක් රෙද්ද අදින්න නැතුව පින් කරගන්න. ටිකක් රෙද්ද ඇදිලා පින් කරොත් ඔයගලන්ට ස්කර්ට් කොටස පටියට වඩා වැඩි වෙනවා. ඒක නිසා ඒක ගානට බැලන්ස් කරලා පින් කරගන්න. පින් කරලා ඉවර වුණාට පස්සේ අපි අර නමාගත්ත නැම්ම දිගේ අඟල් භාගයක් නමලා ස්ටිප් එක නමාගත්තනේ. අන්නේ නැම්ම දිගේ පින් සිවත් කරන ගමන් මෙන්න මේ විදිහට ඉන වටේටම මහගන්න. දැන් අපි මේ රෙද්ද හොඳ පිට පැත්තෙන් තමයි ස්ටිප් කොටස අල්ලලා මහගන්නේ. දැන් අපි ඊළඟට කරන්නේ අපේ මූට්ටුව මහගන්න. අපි ඉන කොටස තාම මහල ඉවර කරගෙන නැහැ, නිමා කරගෙන නැහැ. ඊට කලින් අපි සිපර් එක අල්ලන්න තමයි හදන්නේ. සිපර් එක අල්ලන්න අපි මුලින්ම අපේ මූට්ටුව පිටුපස්සේ මූට්ටුව මහ ගන්න ඕනේ. ඒකට මුලින්ම මම කරන්නේ මෙන්න මේ විදිහට මූට්ටුව එකට තියලා මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති මූට්ටුව කොටස් දෙක අපි හොඳ පිට ඇතුළට හිටින්න කණු පිට උඩට හිටින්න එක පිට එක නමලා මෙන්න මේ වගේ මේසෙ උඩ තියාගෙන වාටිය පැත්තේ ඉඳලා උඩට අපි මූට්ටුව දිගේ පින් කරගන්න. මෙන්න මේ විදිහට අපිට වාටිය ළඟ ඉඳලා මූට්ටුව දිගේ උඩට පින් කරගෙන එන්න පුළුවන්. මෙන්න මේ දිගට පින් කරගෙන ඇවිල්ලා ඉන ගාව දැන් අපි ඔයගොල්ලෝ ඉන වාටිය කොටස අල්ලලා තියෙනවානේ ඉන පටිය. අන්නේ ඉන පටිය අල්ලපු මූට්ටුව ළඟිනුත් අපි එක ළඟට තියලා පින් එකක් ගහගන්න. මොකද එතන මෙහුම් වාසිය කොටස් දෙකකුත් තියෙන නිසා ටිකක් තද ගතියක් තියෙන. ඒක නිසා ඒක එහෙම මෙහෙම යන්න අපි මේ විදිහට පින් එකක් ගහගන්න. ඊට පස්සේ ඊතුරු කොටස් ටිකත් අපි මෙන්න මේ විදිහට පින්ස් ගහගන්නවා. උගල අනිවාර්යයෙන්ම මේ වගේ සිල්ක් ගතිය තියෙන රෙද්දක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම පින්ස් පාවිච්චි කරන්න. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ වගේ සිපර් එක අල්ලන්න අවශ්‍ය උස ප්‍රමාණය මැන ගන්නවා. මම මේ වගේ කළු පාට ඉන්විසිබල් සිපර් එකක් අරගෙන තියෙන්නේ. මේ සිපර් එක මේ විදිහට ඉනමින්ම දැන් ඔයගොල්ලෝ මේ ඉන පටිය දෙකට නවනවනේ. අන්නේ දෙකට නවන මැද තැන ඉඳලා මැද තැනට ඉන්විසිබල් සිපර් එකේ ඔයගොල්ලෝ පේනවා ඇති පොඩි ප්ලාස්ටික් ලොක් එකක් තියෙනවා. අන්න එතන තියාගෙන ඊට පස්සේ සිපර් එකේ දිග එන ප්‍රමාණය මෙන්න මේ විදිහට ටෙල් රින් චෝක් එකක් පාවිච්චි කරලා ලකුණු කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ලකුණු කරගත්ත තැන ඉඳලා වාටිය දක්වා ඔයගොල්ලන්ට මහ ගන්න පුළුවන්. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට වාටිය පැත්තේ ඉඳලා අපිට සිපර් එක අල්ලන තැනට දක්වා අපි අර ලකුණු කරගත්ත උස තියෙන අන්න ඒ තැනට වෙනකන් අපිට මැෂින් එකේ මහගෙන ඉන්න පුළුවන්. මෙතන මහද්දී මූට්ටුව මහද්දී අඟලක් පමණ මෙහුම් වාසි තියන්න. මෙතන ඕවර්ලොක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට මෙතන දාවටිය ලැබිලා තියෙන නිසා මේ මූට්ටුවට මේ විදිහට අඟලක් විතර මෙහුම් වාසි තියාගෙන ඒක මහගෙන එන්නේ. ඊට පස්සේ අපි කරන්නේ ඉන්විසිබල් සිපර් එක අල්ලගන්න එක. මෙන්න මේ විදිහට ඉන්විසිබල් සිපර් එකේ ලොක් එක ඕගොල්ලෝ තියන්න ඕනේ. මේ ඉන පටිය දෙකට නැවුවා. මෙන්න පටිය මැද නැම්ම තියෙනනේ. අන්න එතෙන්ට තමයි මේ විදිහට තියන්නේ. මේ ඔයගොල්ලෝ මම සිපර් එක තියාගන්න විදිය ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. අන්න ඒ විදිහට තියලා ඔයගොල්ලන්ට පින්සලෙන් රඳව ගන්න පුළුවන්. ඉන්විසිබල් සිපර් එකක් අල්ලන විදිය මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක බලන්න. මෙන්න මේ මෙහුම් වාසි කොටසත් පටියේ පැත්තට නැවෙන විදියට තියාගන්න ඕනේ. ඒ විදිහට තියලා මම මෙන්න මේ විදියට පහලට පින්ස් ගහ ගන්නවා. මේ විදිහට පහලට පින්ස් ගහගෙන දිගටම දෙපැත්තම ඔයගොල්ලන්ට මේ විදිහට පින් කර ගන්න පුළුවන්. ඊට පස්සේ අපි එක මෙහුමක් ගහ ගන්නවා. ඒ අපේ සිපර් එක තැන රඳව ගන්න. ඊට පස්සේ තමයි අපි සිපර් ෆුට් එක පාවිච්චි කරලා සිපර් එක ළඟටම වෙන්න අපේ සිපර් එකේ ප්ලාස්ටික් දැති ටික ළඟටම වෙන විදිහට
මෙහෙමත් ගහගන්නේ. ඕගලන්ට පැහැදිලිවම ඉන්විසිබල් සිපර් එකක් පහසුවෙන් අල්ලන විදිය බලා ගන්න පුළුවන්. මගේ වීඩියෝ එක බැලුවොත් මම මෙතන උඩින් කාඩ් එකක් දාන්නම්. ඒ කාඩ් එකට ගිහින් ඕගලන්ට පුළුවන් ඉන්විසිබල් සිපර් එක හරියටම පහසුවෙන් අල්ලන විදිය බලා ගන්න. දැන් මම මුලින්ම එක මෙහෙමක් ගහගත්තා. ඊට පස්සේ මම දෙවෙනි මෙහෙම සිපර් එකේ දැති කොටස ළඟටම වෙන්න ගහ ගන්න. මේ ඉන්විසිබල් සිපර් එකක් අල්ලද්දී නම් ඕගලන්ට අනිවාර්යයෙන්ම සිපර් ෆුට් එකක් පාවිච්චි කරන්න වෙනවා. මොකද නැත්තම් ඒක නීට් එකට එන්නේ නැහැ. normal zipper එකක් නම් ඔයගොල්ලන්ට normal foot එකකින් අල්ලන්න පුළුවන්. හැබැයි invisible zipper එකට අනිවාර්යයෙන්ම zipper foot එකක් ඕන. invisible zipper එක හරියටම නීට් එකට ඇල්ලුවට පස්සේ ඔයගොල්ලන්ට ඇදුවේ හොඳ පැත්තෙන් zipper එක පොඩ්ඩක්වත් පේන්නේ නැහැ රෙද්ද ඇද්දොත් මිසක් zipper එකක් නැතුව ඒක නිකන් මූට්ටුවක් වගේ තමයි ලස්සනට පේන්නේ. දැන් මම zipper එකේ දෙපැත්ත මෙන්න මේ විදිහට අල්ලගත්තා. අල්ලගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට zipper එක වැහුවට පස්සේ ඉන පටියේ මැද නැම්ම ළඟට වෙනකන් සිපර් එක මෙන්න මේ විදිහට වැහෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න කොහොමද මේක තියෙන්නේ කියලා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට සිපර් එකේ අග නැවතත් පොඩ්ඩක් එතන අපේ අර සිපර් එක අල්ලපු නිසා පොඩි ඕපන් එකක් හැදිලා තියෙනවා. ඒක මේ විදිහට සිපර් ෆුට් එකම තියෙද්දි පොඩ්ඩක් අයිනෙම්ම සිපර් එක ළඟට වෙනකම් මහලා එතනත් නිමා කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති කොහොමද සිපර් එක ඇල්ලුවට පස්සේ නිමාව තියෙන්නේ. ඊළඟට මම කරන්නේ ඉන වාටිය නිමා කරගන්න එක. මෙන්න මේ විදිහට සිපර් එකේ දැති කොටස එළියට එන විදිහට මෙන්න මේ විදිහට ඉන පටියේ කොන ඇතුළට නවා ගන්නවා. මෙන්න ඔයගොල්ලන්ට පේනවා ඇති මම නවලා තියෙන විදිය. ඊට පස්සේ ඒ ඉන පටිය ඒ විදිහටම නැවතත් දෙකට නවලා මැහුම් වාසි කොටස නැවත ඇතුළට නවා ගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති හරිම පහසුයි. මෙන්න මේ විදිහට නවා ගත්තට පස්සේ මහන්න මේ විදිහට නවාගෙන අපි කරන්නේ ඉන වටේටම මේ විදිහට මැහුම් වාසියත් ඇතුළට හිටින්න තියලා පින්ස් ගහ ගන්නවා. මේ විදිහට පින්ස් ගහගත්තට පස්සේ අපිට මේක හොඳ පැත්තෙන් නීට් එකට මහ ගන්න පුළුවන්. මම මේකේදී කන පිට පැත්තෙන් පින්ස් ගහුවට ඔයගොල්ලෝ පුළුවන් නම් හොඳ පිට පැත්තෙන් පින්ස් ගහගන්න. එතකොට මේක මහන්න පහසුයි. මේ විදිහට අපි වටේටම පින්ස් ගහගත්තට පස්සේ අපි හොඳ පිට පැත්තෙන් තමයි මේක මහන්නේ. එතකොට අපිට අර හොඳ පිට පැත්තේ ඉන පටිය සහ සාය එකතු වෙන තැන අපේ මැහුම ගානට අපිට අවශ්‍ය දිග ප්‍රමාණය තියාගෙන අවශ්‍ය ඉඩ ප්‍රමාණය තියාගෙන මහ ගන්න පුළුවන්. මැහුම මෙහෙ වෙන්නේ නැති විදියට ලස්සනට මහ ගන්න පුළුවන්. ඒක නිසා මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ වටේටම ඉන පටිය දෙකට නවාගෙන පින්ස් ගහ ගන්න. පින්ස් ගහගෙන ඉවර වෙලා ඔයගොල්ලන්ට පුළුවන් හොඳ පැත්තෙන් මේක මහ ගන්න. මේ විදිහට වටේටම ඔයගොල්ලන්ට පින්ස් ගහ ගන්න පුළුවන්. අපි ස්ටිප් එක පාවිච්චි කරපු නිසා මේක මේ විදිහට නවලා පින්ස් ගහ ගන්න හරිම පහසුයි. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ විදිහට හොඳ පැත්ත. දැන් අපි සායේ හොඳ පැත්ත අරගෙන මෙන්න මේ විදිහට කොනෙන්ම මහන්න පටන් ගන්න. හැබැයි ඔයගොල්ලෝ මතක තියාගන්න මේකේ සිපර් එක මැහුමට අහු වෙන්න බෑ. සිපර් එකට පොඩ්ඩක් පස්සේ තමයි පටන් ගන්න. සිපර් එක මැහුමට අහු වෙන්නේ නැති විදිහට මෙන්න මේ විදිහට ඉදිකට ගහලා එතන ඉඳලා අපි අර ඉනපටිය ඇතුළට නව කොටස ඇතුලෙන් අහු වෙන විදිහට අපි ඇතුලෙන් ගහපු පින්ස් එක එක ඉවත් කරන ගමන් දිගටම මේ විදිහට මහ ගන්නවා. මේකෙදී ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න මේකේ ඉන පටිය සහ සාය කොටස වෙන් වෙන තැනට මිලිමීටර 2ක් වගේ ඉඩ තියාගෙන මේ මැහුම ගහගෙන යන්නේ. මේ මැහුම සහ අර ඉන පටිය ඉවර වෙන තැන අතර දුර එක සමාන විදිහටම ඉන වටේටම තියාගන්න. එහෙම තිබ්බම තමයි මේක ලස්සනට නීට් එකට තියෙන්නේ. එහෙම නැතුව මැහුම මෙහෙ ගිහින් තිබුණොත් මේක අපි අන්දර පස්සේ හොඳ පැත්තෙන් මේ මැහුම කැතට පේනවා. ඒක නිසා මේ වගේ මහද්දි ඉනපටි ඉවර වෙන තැනට මිලිමීටර 2ක් හෝ 3ක් තියලා ඒ ප්‍රමාණය දිගටම තියාගන්න ගමන් සාය ඉවර වෙන තැනට වෙනකම් සාය අනිත් සිපර් කොටස ළඟට වෙනකම මහ ගන්න. අපි මැහුම ඉවර කරද්දිත් අපි අනිත් පැත්තේ සිපර් එක අහු වෙන විදියට මහන්නේ. සිපර් එක ළඟට ඇවිල්ලා මැහුම නවත්තන්න ඕන. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මහ ගන්න විදිය මෙන්න මේ වගේ කොනට ඇවිල්ලා සිපර් එක අහු වෙන කලින් මැහුම නවත්ත ගන්නවා. මේ විදිහට තමයි අපි මැහුමට පස්සේ තියෙන්නේ. මේ මැහුම එක දිගටම නීට් එකට ලස්සනට තියෙනවා. ඊට පස්සේ පිටිපස්ස පැත්තෙන් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තියෙන්නේ. පිටිපස්ස පැත්තෙන් ඉන පටිය දෙකට නවපු එක හැමතැනින්ම අහු වෙලා තියෙන්නේ. ලස්සනට නීට් එකට තියෙන. ඊට පස්සේ මේ විදිහට සිපර් එක වහලා බැලුවොත් මේක සිපර් එක ඉන පටිය උඩට වෙනකම්ම සිපර් එක වැහෙනවා. මේකට නැවත බොත්තම් හක් කිසිම දෙයක් අල්ලන්න අවශ්‍ය නැහැ. ඉන්විසිබල් සිපර් එක නිකම්ම ඇරෙන්නේ නැහැ. ඒක නිසා ආයෙමත් මේකට බොත්තමක්වත් හක් එකක්වත් අල්ලන්න අවශ්‍ය නැහැ.
ඊළඟට අපිට ඉතුරු වෙලා තියෙන වාටිය මහ ගන්න විතරයි. මුලින්ම මෙන්න මේ විදිහට පිටිපස්ස මුට්ටුව ළඟින් මම පටන් ගන්නවා. අපි අඟලක් ඉඩ තියාගත්ත වාටිය සඳහා ඒක නිසා මම අඟල් භාගයක් පමණ මුලින් මේ විදිහට නවලා එක මැහුමක් ගහ ගන්නවා. අඟල් භාගයක් නවලා සායි වාටිය වටේටම මේ විදිහට එක මැහුමක් ගහ ගන්න. මේ විදිහට එකපාරක් අඟල් භාගයක් නවලා ඊළඟ පාරක් අඟල් භාගයක් නවලා මහ ගන්නකොට ඔයගොල්ලන්ට ලස්සනට වාටිය මහ ගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට හොඳට මහලා පුරුදු කෙනෙක් නම් එකපාරම දෙපාරක් නවලා වාටිය මහ ගන්න පුළුවන්. හැබැයි මේ වගේ සිල්ක් රෙද්දක එහෙම දෙපාරක් නවලා එකපාර මහ ගන්න ගියොත් වාටිය ටිකක් රැලි වෙන්න පුළුවන්. මේ වගේ ෆ්ලෑට් ස්කර්ට් එකක වාටිය රැලි වුණොත් ටිකක් කැත්තට පේනවා. ඒක නිසා ඔයගොල්ලන්ට හරි පහසුයි මේ විදිහට එකපාරක් අඟල් භාගයක් නවලා වාටිය මහ ගන්නවා. ඊට පස්සේ ඒක වටේටම මහලි කරනාට පස්සේ නැවතත් අඟල් භාගයක් නවලා ඉතුරු කොටස මහ ගන්නවා. ඒ විදිහට මෙහුවට පස්සේ හරිම නීට් එකට වාටියක් ලැබෙනවා. දැන් මම එකපාරක් නවලා වාටිය මහගෙන ඉවරයි. ඊට පස්සේ තව පාරක් අඟල් භාගයක් මේ විදිහට නවලා මම සාය වටේට මහ ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මේ ෆ්ලෑට් ස්කර්ට් එක මහ ගන්න. ඔයගොල්ලන්ටත් පුළුවන් මේක මහලා බලන්න. හරිම පහසුයි. හරිම ලේසි. කපන්නත් හරිම ලේසි. ඉතාලම ඉක්මනට මහ ගන්න පුළුවන්. දිග ෆ්ලෑට් ස්කර්ට් එකක් මහනවා නම් අඟල් 60 පළල් රෙද්ද ගන්න. කොට ෆ්ලෑට් ස්කර්ට් එකක් මහනවා නම් අඟල් 45 පළල් රෙද්ද ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ගැටලු මොන හරි තියෙනවා නම් ඔයගොල්ලන්ට කමෙන්ට් බොක්ස් එකට දාන්න පුළුවන්. මම ඔයගොල්ලන් හැමෝටම පුළුවන් විදිහට උත්තර දෙනවා. ඉතින් මේක තමයි අපි මහල ඉවර කරගත්තම අපේ ස්කර්ට් එක පේන විදිය. වාටිය මේ විදිහට පේනවා. ඉන බැලුවොත් අපේ සිපර් එක අල්ලපු කොටස ලස්සනට නීට් එකට තියෙනවා. කිසිම කොටසක් ඇදයක්වත් කිසිම හිඩසක්වත් නැතුව මෙන්න මේ වගේ හප්පවත් බොත්තම්වත් කිසිම දෙයක් අල්ලන්න අවශ්‍ය නැහැ. ඉතින් මේක තමයි දැන් මම මහගත්ත ස්කර්ට් එක. මේක ඔයගොල්ලන්ට උත්සව අවස්ථාවකට අඳින්න පුළුවන්. මේකේ මේ මම අඳන් ඉන්නේ බ්ලවුස් එක මහන වීඩියෝ එක මම ඊළඟ වීඩියෝ එකකින් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයගොල්ලෝ සියලු දෙනාටම ස්තුතියි. ඉතින් මේ බ්ලවුස් එක මහ ගන්න විදිය දැනගන්න ඊළඟ වීඩියෝ එකත් එක්කත් එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. සියලු දෙනාටම සුබ දවසක්.